ඊළඟට මේ පාන්දර වෙනකන් රෑ එළි වෙනකන් තියෙන පන්ති තෝරගන්න එපා දැන්. එහෙම තියෙනවා නම් ඒ ගුරුවරුන්ගේ වීඩියෝ සර්ට නින්දක් නැති ප්‍රශ්නයක් තියෙන්නේ. මිනිහට ඒක ඒ රෑ වෙනකන් නටා ගන්න ඉඩ ඇරලා උඹලා නිදාගන්න ඉන්න. පස්සේ වීඩියෝ එක දවල් බලපල මිනිස්සු ඉන්න පේන මානේ මේ මිනිස්සු අර මේ මේ මහ රෑ නෙමෙයි, මහ රෑ වැඩ කරපල්ලා වෙන. මේ දවලුත් ඔය වීඩියෝ ප්ලේ වෙනවා. ඒව ප්ලේ කරගෙන ඉන්න දවල්. මේ මොනවද මේ පිස්සෝ ටික කරන්නේ මේ එකතු වෙලා? කොහොමද මේ බයෝ එවුන් ගොඩ ගන්නේ, බයෝ එවුන් ටික බේරගන්න මම මේ දසාති කල්පනා කරනවා ඒක. පාඩම් කරන උන්ට මොන විපතක්ද මේ වෙන්න යන්නේ? මෝඩ නම් වෙන්න එපා ළමයි ඈ. මේ ඒ හින්දා කියන්නේ දැන් මෙහෙමයි, අර මුළු රෑක් එළි වෙනකන් ඒ වගේ වැඩ කරන්න යන්නේ නැතුව රෑ වෙනකන් වීඩියෝ බලනවා නම් එහෙම, උපාන්දර ඉඳන් බලනවා නම් එහෙම, ඒ වෙලාවත් තෝරගෙන හරියට නින්ද අරන් හරි මේ මතකය කියන එක ස්තර විදියට තැන්පත් වෙන නින්ද අත්‍යවශ්‍යයි. ඒක එහෙම හරියට අරන් ලෙඩ වෙන්නේ නැතුව වැඩ කරහලා මේ මාස දෙකේ පිස්සු නොවි. මට කියන්න තියෙන්නේ එච්චරයි. දැන් මේ අලුත්ම පිස්සුවක් මේ. මේ.